හරි ආදරණීය දුවේ පුතේ අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි large language model series එකේ තවත් එක් වීඩියෝ එකක් සම්බන්ධව. එතකොට අද අපි කතා කරනවා කොහොමද ChatGPT වගේ applications වලදී අපි සිදු කරන කාර්යයන් GPT 3.5 turbo model එක පාවිච්චි කරලා අපි programming base එකකින් සිදු කරන්නේ කොහොමද කියන එක. ඉතින් අපි කලින් වීඩියෝස් වලදී කතා කරා summarization වගේ task එකක් කොහොමද සිදු කරන්නේ GPT 3.5 turbo version එක පාවිච්චි කරලා. එතකොට අද අපි කතා කරනවා මේ වීඩියෝ එකේදී sentiment analysis එකක්. එතකොට අපි බලමු කොහොමද positive negative වගේ sentiment analysis එකක් වගේම emotional classification වගේ එකක් සිදු කරන්නේ කියන එක. එතකොට අපි සාමාන්‍යයෙන් කලින් වීඩියෝස් වලදී කතා කරා අපි කොහොමද basically credential file එකක් නිර්මාණය කරගන්නේ සහ credential file එකේ OpenAI keys assign කරන්න කොහොමද, ඒ වගේම අපි OpenAI key එකක් OpenAI website එක හා නිර්මාණය කරගන්න කොහොමද වගේ දේවල් අපේ වීඩියෝ සීරීස් එකේ මුල් වීඩියෝස් වලදී අපි ඩිස්කස් කරා. ඊට පස්සේ අපි කොහොමද response එකක් generate කර ගැනීම සඳහා function එකක් ලියා ගන්න කියන එක අපි කතා කරා. ඒකදී අපි කිව්වා අපේ role එක අපි නිතරම design කරනවා නැත්නම් decide කරනවා helpful assistant කෙනෙක් විදිහට generate කරන response එකකට අදාළව. එතකොට මම temperature එක 0.5 තියා ගන්නවා creativity එක පොඩ්ඩක් improve කරගන්න. ඒ වගේම maximum token නැත්නම් අපේ return maximum token විදිහට අපි 500 tokens තමයි දැනට assign කරලා තියාගන්න. එතකොට ඔයාට ඕක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ටිකක් ලොකු large output එකක් බලාපොරොත්තු වෙනවා නම් 500 වඩා වැඩි tokens ප්‍රමාණයක් initialize කිරීමේ හැකියාව තියෙනවා. එතකොට අපි අද කතා කරන බලාපොරොත්තු වෙනවා sentiment analysis වගේ task එකක් කොහොමද කරන්නේ. එතකොට sentiment analysis වලට අදාළව අපි මුලින්ම බලනවා positive negative. අපි දන්නවා sentiment analysis එකේදී අපි ප්‍රධාන වශයෙන් බලන්නේ comment එකක් positive ද negative ද නැත්නම් neutral ද වගේ factor එකක් ගැන. එතකොට අද අපි මුලින්ම බලනවා review එකක්. review එකකට අදාළව අපි කොහොමද sentiment analysis එකක් large language model එකක් පාවිච්චි කරලා කරන්නේ. එතකොට මම use කරනවා මෙන්න මේ වගේ comment එකක්. මෙන්න මේ වගේ comment එකක් මම copy කරලා ගත්තා. එතකොට ඔයාට මෙන්න මේකේ පොඩි අදහසක් ගන්න පුළුවන්. මම මේක copy කරලා ගන්නම්. එතකොට ඔයාලට පොඩ්ඩක් read කරගන්න පුළුවන්. මේක emojis උත් කිහිපයක් තියෙනවා. එතකොට මම මේක lines 3කට දාගන්නම්. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් අපිට අපර් කෝඩ්ස් තුනක් දාගත්තොත් මේක මල්ටි ලයින් විදිහට තියාගන්න පුළුවන්. ඒතර අපිට මෙන්න මේ වගේ රිවිව් එකක් තියෙනවා. මේක තියෙන්නේ තන්දූරි චිකන් ගැන ලියපු රිවිව් එකක්. ඒකේ යාගේ කොහොමද එක්ස්පීරියන්ස් එක, එයාට කොහොමද දැනිච්ච දේ කියලා තමයි මෙන්න මේ රිවිව් එකේ කියවෙන්නේ. ඒතර අපි සාමාන්‍යයෙන් දන්න අපේ විවිධ ටාස්ක් වලදී අපිට භාවිතා කරන්න වෙනවා sentimental analysis task. ඒතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා අපිට sentimental analysis task එකක් කරන්න නම් අපිට කරන්න වෙන්නේ සාමාන්‍ය model එකක් එක්ක train කරගන්න වෙනවා reviews based. එතකොට review based label කරපු නැත්නම් supervised machine learning techniques පාවිච්චි කරලා අපිට පුළුවන් වෙනවා ML model එකක් train කරගන්න label data පාවිච්චි කරලා. නැත්නම් අපිට වෙන විවිධ ක්‍රම නැත්නම් train වෙච්ච libraries පාවිච්චි කරගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍ය ප්‍රධාන වේදාර වගේ NLT එකේ සම්බන්ධව තියෙන sentiment analysis ක්‍රමවේද පාවිච්චි කිරීමේ හැකියාව පවතිනවා. හැබැයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ GPT use කරලා අපි කොහොමද මේ වගේ task එකක් කරන්න කියන එක. එහෙනම් මම මුලින්ම review එක execute කරගන්නම්. එතකොට මම review එක execute කර ගැනීමක් සිදු කරන්නම්. එතකොට අපිට මේ review variable එක assign කරගන්න පුළුවන්. ඊට අමතරව මගේ code එකේ මම මුල් pages ටික run කරගන්න අවශ්‍යයි. එතකොට මම මුලින්ම අවශ්‍ය libraries ටික import කර ගැනීමක් සිදු කරා. ඊට පස්සේ අපි credential file එක load කරගත්තා. අපේ client to build කරගත්තා. ඊට පස්සේ අපි response generate කරන main function එක අපි assign කර ගැනීමක් සිදු කරා. එතකොට අපිට දැන් මුලින්ම කරන්න තියෙන්නේ අපිට මේක අපි බලමු sentiment analysis එකක් වගේ සිදු කරගන්නේ කොහොමද කියලා. එතකොට අපිට කියන්න පුළුවන් අපි ලියමු prompt එක මුලින්. අපිට prompt එකක් තමයි අපි මුලින්ම ලියන්න හදන්නේ. අපි කියනවා අපි කියමු මෙහෙම what is the sentiment of the following review. අපි කියමු what is the sentiment of the following review. එතකොට අපි review එක තමයි පාස් කරන්න ඕන. එතකොට අපි review එක තියෙනවා අපේ මෙන්න මේ review කියන variable එකේ. එතකොට මම මෙන්න මේ ආකාරයෙන් review කියන variable එක පාස් කරනවා.
අපේ ප්‍රොම්ප්ට් එකට. එතකොට අපිට මේක රන් කරගන්න පුළුවන්. එතකොට මම මොකද්ද කරේ මෙතන ප්‍රධාන වශයෙන්ම ප්‍රොම්ප්ට් එකයි රිවිව් එකයි තමයි නැත්නම් අපේ මෙන්න මේ කන්ටෙක්ස්ට් එක තමයි අපි පාස් කිරීම සිදු කරන්නේ. එතකොට දැන් අපි මේක අවුට්පුට් එකක් ගත්තොත් අපි මේක print කරගමු අපේ output එක. එතකොට අපි complete response කරලා prompt එක pass කරා නම් හරි. එතකොට අපි බලමු මේක run කරලා දැන් අපි model එක through තමයි අපි result එක ගන්න. එතකොට මෙතන තියෙනවා sentiment of the review is overwhelming positive and enthusiastic. The reviewer express delight and satisfaction with the tandoori chicken කියලා ඔහොම අපිට explanation එකක් තියෙනවා. දැන් අපි දැක්කා මෙතනදී අපේ prompt එක තියෙන්නේ what is the sentiment of the following review. එතකොට අපි මේක ස්පෙસિෆිකලි කියලා නෑ මොන වගේ output එකක්ද අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට කොයි වගේ දෙයක්ද අපිට output එක විතර ඕන කියලා අපි ස්පෙસિෆයි කරලා නෑ. එතකොට අපි prompt augmentation techniques අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ prompt එක improve කරගන්න. එහෙනම් මම කියනවා මෙතනදී මම කියන්නම් මෙන්න මේක තමයි මගේ review එක කියලා මම මේ review එක pass කරන්නම්. හැබැයි මට කියන්න ඕනේ මෙතනදී what is the sentiment of the following review. හැබැයි මම කියනවා give your answer as positive or negative. Positive or negative. දැන් මම මෙතනදී කියන්නේ positive or negative කියන දෙකෙන් එකක් දෙන්න කියලා. එතකොට මම මේක run කරොත් අපිට prompt එක run කරාට පස්සේ අපිට එනවා මේ sentiment එක positive. එතකොට අපි දැන් අපේ output එක filter කරගත්තා එන්න ඕන expectation එකත් එක්ක. එතකොට මේ වගේ techniques අපිට නිතර පාවිච්චි කරන්න වෙනවා අපේ results එක හදාගන්න. එතකොට අපි ඔය ඉදිරි videos වලදී අපි කතා කරන බලාපොරොත්තු වෙනවා කොහොමද අපි හොඳ prompt එකක් ලියන්නේ. එතකොට prompt engineering techniques කොහොමද පාවිච්චි කරන්නේ, හොඳ prompt එකක් ලියාගන්න කොහොමද. එතකොට අපි return කරද්දී අපිට කියන්න පුළුවන් JSON file එකක් විතර return කරන්න, නැත්නම් අපිට expected format එකක් දෙන්න පුළුවන්. එතකොට ඒ වගේ format දීලා අපිට මේ වගේ targeted result එකක් ගෙන්න ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපි දැන් මෙතනදී බැලුවේ කොහොමද අපි simple sentiment analysis task එකක් LLM එකක් පාවිච්චි කරලා සිදු කරන්නේ කියන එක. ඒතර ඔයාලා මෙතනදී prompt එක ලියපු ආකාරයෙන් තේරුම් ගන්න පුළුවන් අපි මේකෙදි කොහොමද දේවල් ගොඩනගා ගන්න ඕනේ අපි expected output එක ගන්න. එතකොට අපිට සාමාන්‍යයෙන් තව කරන්න පුළුවන් දෙයක් තමයි emotional classification කියන එක. එතකොට අපි ඔය sentiment එකත් එක්ක කතා කරන තවත් category එකක් තමයි emotion analysis. Emotion analysis නැත්නම් emotional analysis. ඒතර emotional analysis එකේදී අපිට කතා කරන්න පුළුවන් විවිධාකාරයේ emotions categories ගැන කතා කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් දන්නවා 6 segment model වගේ එකක් තියෙනවා. 12 segment model වලදී අපි emotional වර්ග කිහිපයක් ගැන කතා කරනවා. සාමාන්‍යයෙන් අපි කතා කරනවා happy, anger, disgust ඔය වගේ emotion එක තමයි අපි සමහර දේවල් වලදී ප්‍රධාන වශයෙන් බලන්න යන්නේ. ඒතකොට අපිට ඒක බොහෝ දුරට අවශ්‍ය වෙනවා. emotion වගේ දේවල් අපිට රිවිව් එක පොසිටිව්ද, පොසිටිව් නම් ඒ පොසිටිව් එකේ ඉමෝෂන් එක මොකක්ද වගේ දේවල් හොයා ගැනීමට භාවිතා කරන්න පුළුවන් ඉමෝෂනල් ඇනලිසිස් කියන කැටගරි එක. එතකොට අපි ඉමෝෂනල් ඇනලිසිස් එක දුනත් අපි ස්පෙસિෆිකලි මෙන්ෂන් කරන්න ඕන අපේ දෙන රිවිව් එකේ අපි බලාපොරොත්තු වෙන්නේ මෙතනදී සෙන්ටිමන්ට් එකක් නෙමෙයි යම්කිසි රිවිව් එකක්. නැත්නම් අපි කියන මේ රිවිව් එකේ තියෙන එක්ස්ප්‍රෙෂන් එක. නැත්නම් ඒකේ තියෙන ඉමෝෂන් එක අපි සාමාන්‍යයෙන් කියන්න පුළුවන් happyද, sadද, angerද වගේ අපිට අවශ්‍ය වෙන ටාගට් ලේබල් එක අහලා ලේබල් එකත් එක්ක අපිට කියන්න මෙන්න මේ කැටගරිස් වලින් මොනවටද ගැලපෙන්නේ. එන්න ඔය වගේ ප්‍රශ්නයක් අපිට අහන්න පුළුවන්. එතන අපි බලමු අපි මේ එකම prompt එක පාවිච්චි නොකර අපි පොඩ්ඩක් prompt එක improve කරගමු. එතකොට මම කියනවා prompt එක සමානයි එතකොට අපිට ඕන what is the emotion in the below review. What is the emotion in the below review? You can return whether the emotion is happy, sad, angry or fearful. හරි. එතකොට අපිට පුළුවන් දැන් මේකේ රිවිව් එක පාස් කරන්න. අපි තාම රිවිව් එක පාස් කරේ නැහැ. අපි ප්‍රධාන වශයෙන්ම කියනවා ඉමෝෂනල් කැටගරිස් 4ක් ගැන හිතන්න. අපි මේක ඊළඟ ලයින් එකට ගමු. ඒතර ඔයාලට බලා ගන්න පුළුවන් ලේසියෙන්. What is the emotion in the below review? You can return whether the emotion is happy, sad, angry or fearful. ඔන්න 4න් එකක් තමයි අපි එක්ස්පෙක්ට් කරන්නේ. එතකොට අපිට රිවිව් එක මෙන්න මේ රිවිව් එක පාස් කරගන්න පුළුවන්. මෙන්න මේක තමයි අපේ
රිවීව් එක කියන එක. ඔන්න අපි ප්‍රොම්ප්ට් එක ලියා ගත්තා. එතකොට දැන් අපි මේක රන් කරගත්ත ප්‍රොම්ප්ට් එක ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේක print කරගන්න. එතකොට මෙයා මෙන්න මේ prompt එක execute කරලා අපිට result එකක් ලබා දෙනවා. එතකොට මෙතනදී කියනවා the emotion in the review is happy. emotion in the review is happy. අපිට ඕනනම් කියන්න පුළුවන් අපිට මෙහෙම you can return whether the emotion is happy, sad, angry or fearful. and අපිට කියන්න පුළුවන් give the reasons for the selection in point format. ඇයි මෙයා happy කියලා තීරණය කරන්න ප්‍රධාන හේතුව අපිට රිටර්න් කරලා දෙන්න කියන්න පුළුවන්. එතකොට අපිට මෙන්න මේ වගේ ආන්සර් එකක් බලා ගන්න පුළුවන්. එයා කියනවා the emotion in the review is happy, reason for the selection, the use of positive language such as wow, exceed all my expectation, incredible, delicious වගේ වචන වලින් තමයි මෙයා මේක happy කියන word එක නැත්නම් happy කියන emotion එක අරන් තියෙන. ඊට පස්සේ the mention of sharing the product with friends. එතකොට එතනදී කියවෙනවා happy කියන factor එක. the overall tone of the review. එතකොට එතනදී කියනවා happy කියන impact එක. එතකොට ඔන්න ඔය වගේ අපිට emotional analysis එකක් වුණත් සිදු කර ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට මේවා ඉතාමත්ම වැදගත් වෙනවා අපිට යම්කිසි කෝඩ් එකක් නිරූපණය කිරීමේදී සහ යම්කිසි basically අපිට මොනවා කරන task එකක් application wise task එකක් කිරීමට අවශ්‍ය නම් අර basic models ආයේ මුලින් ඉඳලා implement කරන්න නැතුව අපිට මේ වගේ large language model එකක් පාවිච්චි කරලා ඒකට call කරලා සිදු කර ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට ඔයා මතක තියාගන්න මේ ඔක්කොම නිකන් zero shot prompting ක්‍රම වේදයත් එක්ක තමයි යන අපි review එක pass කරලා. හැබැයි ඔයාට මේක තවදුරටත් fine tune කර ගැනීමට පුළුවන් අපි අර කලින් කතා කරපු techniques few shot prompting, code prompting වගේ ක්‍රම වේද භාවිතා කරලා ඔයාට එන result එක අපිට fine tune කර ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපි මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන්ම කතා කරේ ප්‍රධාන category දෙකක් ගැන sentiment analysis සහ emotional analysis වගේ task එකක් අපි කොහොමද LLM එකක් පාවිච්චි කරලා නැත්නම් GPT 3.5 turbo model එක පාවිච්චි කරලා අපි prompt එකක් ආධාරයෙන් සිදු කරන්නේ කියන එක. එතකොට මේ වීඩියෝ එක නම් මුලින්ම බැලුවේ තව කලින් අපි අප්ලෝඩ් කරපු වීඩියෝ කිහිපයක්ම තියෙනවා large language model හා සම්බන්ධව. අපි කොහොමද මේවා define කරගන්නේ, open source large language models use කරන්නේ කොහොමද, ඊට පස්සේ අපි කොහොමද විවිධ prompting ක්‍රම වේද භාවිතා කරන්නේ වගේ දේවල් ගැන අපි කතා කරලා තියෙනවා. ඒ වීඩියෝස් ඇනලයිස් කරන්න බලන්න. එතකොට ඔයාට තවත් හොඳ අදහසක් ගන්න පුළුවන් මේ වගේ ටාස්ක් එකක් අපි කොහොමද ඉම්ප්ලිමන්ට් කරන්නේ සහ ඒවට අදාළ අපි කොහොමද දේවල් ඉම්ප්‍රූව් කරගන්නේ කියන එක. එහෙනම් අපි අද ඔබෙන් සමුගන්නවා. රැඳී සිටින අපිත් එක්ක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි අද ඔබෙන් සමුගන්නවා. මම දේශාන් සුමනතිලක.